ආයුබෝවන් කියලා පිළිගන්න Sri Flavours channel එකට. අද මම හදලා පෙන්නන්න යන්නේ ස්පැගටි වලින් කොහොමද කොත්තුවක් හදන්නේ කියලා. ඉතින් මම ස්පැගටි මේ විදිහට තමයි තියා ඉන්න මේ විදිහට තම්බලා තියෙන්නේ. ඉතින් මේ වගේ ස්පැගටි එක මම මේ කඩලා අරන් තියෙන්නේ පොඩියට. ලේසියට කැමරට ගන්න පුළුවන් හන්ද. චිකන් කරියක් කටු නැතුව මස් විතරයි ඒ වගේ චිකන් කරිය හදන්න තියෙන්නේ. මේ වගේ ලීස් පාවිච්චි කරනවා කැරට්, ලීස්, ගෝවා, ලුණු, සුදුරුණු, අම්බිරිස්, කරපිංචා ඒ වගේ බිත්තර ටිකක් පාවිච්චි කරනවා. අපි පාවිච්චි කරන ගම්බිරිස් කුඩු ලුණු පොඩ්ඩක් තෙල් පොඩ්ඩක්. ඉතින් මේක තමයි අද අපි හදලා පෙන්නන්න යන්නේ. ඒත් එක්කම මම මේ වීඩියෝ එක කරද්දී අවස්ථාවක් කරගන්නවා සෝකේ පළ කරන්න අපේ රටේ පාස්කු ඉරිදා වෙච්ච බෝම්බ ප්‍රහාරය. ඉතින් ඒ නිමල් සුවයත් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. තුවාල ලයින් එක කට්ටියට ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපි හැමෝම දන්නා මොකද්ද එතන උනේ කියලා. ඉතින් අපිට තීරණ ගන්න පුළුවන් මොකද්ද අපි කරන්න ඕනද කියලා ඉස්සරහට. ඉතින් මමත් ඒ නගරේ ජීවත් වුණ කෙනෙක් හැටියට මමත් දන්නවා මිනිස්සු කොහොමද අපි කොහොමද එකට හිටියේ. ඉතින් මේ වගේ දේවල් හැමදේම දන්නවා. ඉතින් අපි මේක ආය පාරක් මං කියන එක ඒ වෙනුවෙන් අපි සෝකේ ප්‍රකාශ කරනවා අපේ. දැන් අපි හදන්න පටන් ගමු කොහොමද මේක ඉස්සරම කරන්න කියලා. දැන් මම පෑන් එක රත් වෙන්න දිහා තියෙන මේ වගේ. ඉතින් ඒකට අපි ඔයිල් පොඩ්ඩක් මේ විදිහට දා ගන්න. ඉස්සර වෙජිටබල් ටික කුක් කරගන්න. ඉතින් ඔයාලට මේක මම මොකද මේ වගේ දෙයක් කොත් හදනකොට හිතයි හැම එක්කෙනාම ලෑල්ලක් තියෙනවා තලණ්ඩ එක වගේ හැන්ඩල් දෙකක් තියෙනවනේ. ඉතින් ඒවා හැම එක්කෙනාම නැති හන්ද තමයි මම මේක ඉතාම ඉක්මනට කොහේ පිටරටක ඉන්න කට්ටියට ඉතාම ඉක්මනට හරිය ලේසි පස්තා ටික තම්බා ගන්න. චිකන් කරියක් තියෙනවා, වෙජිටබල් තියෙනවා. ඉතින් ඉක්මනටම කරගන්න මේ වගේ දෙයක් වෙනස් විදිහක දෙයක් කරගන්න. ඒකයි මම මේ වගේ වීඩියෝ කරන්නේ. නැත්තම් කවුරු හරි හිතයි ඇයි කොහෙද තට්ටු තියෙන්නේ මේක කරන්න කියලා. ඉතින් ඒකෙන්ද අපි මේ විදිහට අපි සුදුරුණු ඉඟුරු ලුණු ටික ඒ ටික දාගෙන ඊට පස්සේ කැරට් ටික දා ගන්න. මොකද කැරට් ටික වෙලා යනවා පොඩ්ඩක් කුක් වෙන්න. මේ විදිහට දාගෙන විනාඩි එකමාරක් විතර මේ විදිහට ටෙම්පරරි කර ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ලෑල්ල කරන්නත් අපි ඉතින් ඒකට වෙනම අර අඬු තියෙන සද්ද දෙන්න මේක තලන්න මික්ස් කරන්න. ඉතින් අපිට ඒක හොයාගන්න හැම එකකටම නැති හන්ද කාටරොත් කරන්න පුළුවන් විදිහට තමයි මේ වගේ දෙයක් මම කරන්නේ. දැන් මේ විදිහට අපි වෙජිටබල් ටික කුක් කරගන්නවා. දැන් අපි අපේ කැබේජ් ටික ගෝවා ටිකයි අපි ලීක්ස් ටිකක් දා ගන්නවා මේ විදිහට. ඒ ටිකත් කුක් කරගන්නවා විනාඩි 2ක් 3ක් විතර. දැන් එළවලු ටික අපි විනාඩි 5ක් පමණ කුක් කරගත්තා. මේ වෙලාවේදී අපි ලුණු පොඩ්ඩකුයි ගම්මිරිස් පොඩ්ඩකුත් දා ගන්නවා. ගම්මිරිස් කුඩු පොඩ්ඩක් ඒකේ රස වෙන්න. ඊට පස්සේ ඉතින් එළවලු ටික අපි අර වෙනම තියා ගන්නවා. තියාගෙන අපි බිත්තරෙක් කුක් කරලා ඊට පස්සේ අපි දා ගන්නවා. මොකද නැත්නම් මේ එළවලු ටිකේ ලස්සන ගතිය පාට යනවා. ඉතින් ඔයාලා දැකලා කොත්තු කරද්දිත් ඒකට එළවලු පැත්තක කුක් කරනවා. ඊට පස්සේ බිත්තර පැත්තක දාගෙන මික්ස් කරගන්නවා. මේ විදිහට අපි එළවලු ටික අයින් කරගෙන ගායත් තෙල් ටිකක් දාලා අපි ඊට පස්සේ බිත්තරක වෙනම හදා ගන්නවා ඒකේ. මේ විදිහට පුදාගෙන අපි බිත්තර කේක මේ විදිහට කන්න දාගන්න මේ විදිහට. ඉතින් පොඩ්ඩක් ලුණු ගම්බිරිස් පොඩ්ඩක් දාගන්නවා. මොකද ඒක රසයක් තියෙනවා ලුණු ගම්බිරිස් පොඩ්ඩක් දාගත්තාම බිත්තරකට ආයෙ වෙනම හැම දෙයකම පොඩ්ඩක් සීසන් වෙන්න. ඊට පස්සේ අපි මේ විදිහට ටක් ගාලා මේක මේ විදිහට කුක් කරගන්න බිත්තර එක. මේ විදිහට කුක් කරගෙන දැන් අපි අපේ මස් හොද්දෙන් පොඩ්ඩක් මේ විදිහට දා ගන්නවා. මස් මේ විදිහට චිකන් කරේ මේ විදිහට ග්‍රේවි එකත් එක්කම පොඩ්ඩක් මේකට දා ගන්නවා. මේකට දාගෙන මෙන්න මේ විදිහට ඊට ඒකත් කලවම් කරන ගම අපේ පස්තා එක මේ විදිහට මේකෙන් අපේ රවස්ස ගන්නට මේ විදිහට දා ගන්නවා ස්පැගටි ටික. ඔයාලට ස්පැගටි හදන්න බැරි නම් නූඩ්ස් එකකින් උනත් මේක කරන්න පුළුවන්. නූඩ්ස් එකකින් ඒකම තමයි වෙන්නේ. දැන් මේ විදිහට අපි මේක කුක් කරගන්න විනාඩි 2-3ක් මේ විදිහට. ඊට පස්සේ අපි අපේ එළවලු ටික මේකට දා ගන්නවා. දැන් මද ගින්දරේ මේ ටික විනාඩි 5ක් විතර තව මික්ස් කරගන්නවා. එච්චරයි කරන්න නැද්ද? හරියම ඉතාම ඉක්මනට කරගත්තා බලන්න. හරියම ලේසි. ඉතාම ඉක්මනට මේක අපිට හදා ගන්න පුළුවන්. බලන්න දැන් ඉතාම ඉක්මනට අපි හදලා ඉවරයි. ඉතින් මම හිතනවා මේක
හරිම ලේසි වලට ඕන කෙනෙකුට කරගන්න. ඔයාලට ස්පැගටි නැත්තම් මේ වගේ පස්තා නැත්තම් මං කිව්වා ඔයාලට නූඩ්ස් පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඉතින් වෙනස් විදියට වෙනස් දෙයක්ම අපිට හදාගන්න පුළුවන් මේ විදිහට. ඉතින් බලන්න ඔයාලට ඉතාම ඉක්මනට මේ වගේ ස්පැගටි වලින් නැත්තම් පස්තා වලින් අපි මේ විදිහට කොත්තුවක් හදාගත්තා. මම හිතන ඉතින් මේ වීඩියෝ වලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. මොකද ඉතාම ඉක්මනට මොන හදයක් හදාගෙන කන්න උනහම මේ වගේ දෙයක් හදාගන්න පුළුවන් වෙනස්ම ආකාරයකට. බොහොම ස්තුතියි වීඩියෝ එක නරඹුවට.